එන්නවත් එන්න හිමිනකන්. අන්න බඩ යන මරුට පද්ද කරපු වැඩේ කන්සුද තෙමින් හෙමින් ඇවිල කන්. එපා එපානේ. ඒ ඒ ඒ බෙදාගෙන කන්නේ නවර කොට ඔයා කන්න හිමිට නකොට කන්නෙත් නෑ කන්න දෙන්නෙත් නෑ. ඔයා කන් නාප වෙනවා හැරිලා. මෙහෙන රජා පොලොස් එඩ යනවාද රජා එන්න. චන්දිකම් පෙන්ලා දැන් යනවා හිමීට. ඔයා හිමී කන් කසුද්ද ඇත්තක් ගල ළමේ. අලි කවද්ද පොලොස් කෑවේ. හැමදාම අලි බලන්න කැමති යාළුවෝ ඉන්නවා නම් channel එක subscribe කරගෙන යමු.
බලුරා ළඟ ඉන්න එපා. කන් සුද්ද පොඩ්ඩක් වසයි. අන්න මොනර මාමා කෙනෙකුත් ඇවිල්ලා ඉන්නවා. ඔය අක්කොම ටික කාලා යන්න. කාන්සුද්දර හන්දර අද නගරු කටා පොලොස් කන්නතුන් ගියා යන්නේ මීට. නෑට ගහලා සද්දය දාලා බයි කරලා. පද්ද පද්ද කන විදිය. ටක් ගාලා කන්නකෝ අනේ.